ආයුබෝවන් හැමෝටම. ඉතින් ඔන්න හැමදාම වගේ මං අදත් ඇවිල්ලා ඉන්නවා ඔයාලට අලුත් රැකියා ඇබෑර්තු අරගෙන. මුලින්ම පොඩි දෙයක් මතක් කරනවා. මම දාලා තියෙන වීඩියෝ එකේ ඔයා හොයන රැකියාව නැත්නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් මගින් විස්තර කියන්න. එතකොට මට පුළුවන් ඉස්සරහට අරන් එන වීඩියෝ වලින් ඔයාට අවශ්‍ය ඇබෑර්තු අරන් එන්න. ඒ වගේම මේ වගේ තියෙන නම්බර්ස් වලට කෝල් කළාම මුදල් ගෙවන්න කියනවා නම් රැවටෙන්න එපා කියලා මතක් කරන ගමන්ම අපි යමු අද වීඩියෝ එකට. මුලින්ම නිෂ්පාදන සහායක ඇබෑර්තු තමයි තියෙන්නේ. ඔයා වයස අවුරුදු 18ත් 47 අතර කෙනෙක් නම් කෝල් කරන්න 06 79 53 835. ඊළඟට බණ්ඩාරගම රැකියාවක් කරන්න කැමති ඔයාට තමයි මේ අවස්ථාව. කෑෂ් කලෙක්ටර් ඇබෑර්තු තියෙනවා කියලා තියෙනවා. ඔයා වයස අවුරුදු 18ත් 47 අතර පිරිමි අයෙක් වෙන්න ඕන. උසස් පෙළ පෙනී සිටි හෝ සාමාන්‍ය පෙළ ගණිතය සහ ඉංග්‍රීසි සමත් අයෙක් වෙන්නත් ඕන. ඒ වගේම පොලිස් සහතිකය අනිවාර්යයි කියලා තියෙනවා. වැඩි විස්තර දැනගන්න කෝල් කරන්න 076 0 32 48 29 077 90 39 277 076 0 32 68 99. ඊළඟට ඔරිජිනල් ඇපරල් පුද්ගලික සමාගමට එකතු වෙන්න අවස්ථාව තියෙනවා. පුහුණු නුපුහුණු ඇබෑර්තු රැසක් කියලා තියෙනවා. මැෂින් ඔපරේටර්, අත්උදව්කරුවන්, ක්වොලිටි චෙකර්, අයර්න් ඔපරේටර් වයස අවුරුදු 18 සිට ඉහළට කියලාත් තියෙනවා. කෝල් කරලා බලන්න 074 21 59 215. ඊළඟට පරිගණක තාක්ෂණ ශිල්පී පිරිමි, ඡායා පිටපත් යන්ත්‍ර තාක්ෂණ ශිල්පී පිරිමි, CCTV තාක්ෂණ ශිල්පී පිරිමි, ග්‍රැෆික් ඩිසයිනර් කාන්තා පිරිමි, කාර්යාල සහායිකා කියන තනතුරු සඳහා බඳවා ගන්නවා කියලා තියෙනවා. ඔයාගේ අයදුම්පත 076 78 57 744 යන අංකයට WhatsApp කරන්න. ඊළඟට වෙල්ඩින් කරුවන්, ස්ටිකර් අලවන්නන්, ස්ප්‍රේ පේන්ටර්ස්, සයින් බෝඩ් නිමවුම්කරුවන්, බර වාහන රියදුරන්, බූම් ට්‍රක් ඔපරේටර්ස්, පුහුණු නුපුහුණු සේවකයන් සඳහා රැකියා අවස්ථා තියෙනවා කියලා තියෙනවා. වැඩි විස්තර දැනගන්න කෝල් කරන්න 077 47 26 677. ඊළඟට හෝමාගම තේ අපනයන කර්මාන්ත ශාලාවක් සඳහා ඇබෑර්තු ඇත කියලා තියෙනවා. ඔයා වයස අවුරුදු 18ත් 30ත් අතර කාන්තාවක් නම් දැන්ම කෝල් කරන්න 071 41 80 789 077 18 58 589 011 27 48 350. ඒ වගේම සම්මුඛ පරීක්ෂණ මාර්තු මස 7 වෙනිදා සිට 17 වෙනිදා දක්වා උදෑසන 8 සිට හවස 5 දක්වා තියෙනවා කියලා තියෙනවා. ඉතින් ඉක්මන් කරන්න හිත හිත ඉන්න එපා. ඊළඟට බණ්ඩාරගම ඇපරල් ශාඛාව සඳහා අයර්න් ඔපරේටර් ඇබෑර්තු ගැහැණු පිරිමි දෙපාර්ශ්වයටම තියෙනවා කියලා තියෙනවා. විස්තර දැනගන්න කෝල් කරන්න 076 540 73 66. ඊළඟට සුපිරි වෙළඳසැල් රැකියා ඇබෑර්තු තියෙනවා. හොරණ ආනන්ද සුපිරි වෙළඳසැලේ සුපරීක්ෂක වෙළඳ සහායක කියන තනතුරු සඳහා හදිසි බඳවා ගැනීම කරනවා කියලා තියෙනවා. සුපරීක්ෂක සඳහා වයස අවුරුදු 25ත් 50ත් අතර අපොස සාමාන්‍ය පෙළ සමත් සුපිරි වෙළඳසැල් ජාලයේ පළපුරුද්දක් තිබීම අනිවාර්යයි කියලා තියෙනවා. වෙළඳ සහායක සඳහා පුහුණු නොපුහුණු වයස අවුරුදු 18ත් 35ත් අතර අපොස සාමාන්‍ය පෙළ සමත් කියලා තියෙනවා. සම්මුඛ පරීක්ෂණ සතියේ දිනවල උදෑසන 10 සිට පස්වරු 2 දක්වා ආයතනයේදී පැවැත්වෙනවා කියලත් තියෙනවා. ජාතික හැඳුනුම්පත, උප්පැන්න සහතිකය, අධ්‍යාපන සහතික හා අනෙකුත් සේවා සහතික සමග පැමිණෙන්න කියලත් තියෙනවා. වැඩි විස්තර සඳහා කෝල් කරන්න 077 600 62 72. ඊළඟට ගල්කිස්ස අවට ග්‍රේඩ් A restaurant සමූහයක් සඳහා වේටර් ඇබෑර්තු තියෙනවා කියලා තියෙනවා. වයස අවුරුදු 18ත් 28ත් අතර රියදුරු බලපත්‍රයක් ඇති පුහුණු නුපුහුණු පිරිමි සේවකයන්ට තමයි අවස්ථාව තියෙන්නේ. කෝල් කරන්න 077 0 64 12 91. ඊළඟට රාගම පිහිටි කර්මාන්ත ශාලාවකට කුෂන් බාස්වරු සඳහා ඇබෑර්තු තියෙනවා කියලා තියෙනවා. කෝල් කරලා විස්තර දැනගන්න 071 99 22 408. ඊළඟට නිට්ටඹුව චතුරංග මෝටර්ස් සඳහා පුහුණු නුපුහුණු කාර්මික ශිල්පීන් බඳව ගන්නවා කියලා තියෙනවා. වැඩි විස්තර සඳහා කෝල් කරන්න 070 23 42 03. ඊළඟට වෙළඳ සේවිකාවක් අවශ්‍යයි කියලා තියෙනවා. බණ්ඩාරගම වීදාගම පන්සල අසල තීන්ත අලෙවි කිරීමේ ශාඛාවක් සඳහා තමයි ඇබෑර්තුව තියෙන්නේ. කෝල් කරලා බලන්න 075 57 68 587 071 36 27 108. ඔන්න ආරක්ෂක නිලධාරී ඇබෑර්තු හොය හොය හිටිය ඔයාට දැන් අවස්ථාව තියෙනවා. ඔයා වයස අවුරුදු 18ත් 65ත් අතර කෙනෙක් නම් කෝල් කරන්න 077 462 25 68. ඒ වගේම බියගම, කැලණිය, කොළඹ අවට ඒකල, කඳාන, මහනුවර, සඳ ලංකාව, දන්කොටුව යන ප්‍රදේශ සඳහා ඉක්මනින් බඳවා ගන්නවා කියලා තියෙනවා. ඊළඟට කොළඹ ගල්කිස්ස අලුතින් ආරම්භ කළ අවන්හලකට පළපුරුදු පිරිමි කෝකිවරු බඳව ගන්නවා කියලා තියෙනවා. ඔයා වයස අවුරුදු 30ත් 48ත් අතර අයෙක් නම් ඔයාගේ CV එක WhatsApp කරන්න 070 788 79 99. ඊළඟට කොළඹ සහ වත්තල අවට ස්ථානයන්හි රාජකාරිය සඳහා ආරක්ෂක නිලධාරීන් බඳව ගන්නවා කියලා තියෙනවා. කෝල් කරලා බලන්න 070 621 52 20 070 621 52 22. ක්ලාසික් ගාමන්ට්. ඔන්න රැකියා අවස්ථා කිහිපයක්ම තියෙනවා කියලා තියෙනවා. මහන යන්ත්‍ර ක්‍රියාකාරිනියන්, අත්උදව්කරුවන්, තත්ත්ව පාලක පාලිකාවන්. විස්තර දැනගන්න කෝල් කරන්න 071 477 92 68 076 124 03 57. ඊළඟට මීගමුව කොච්චිකඩේ පිහිටි මුද්‍රණ කර්මාන්ත ශාලාවකට ඒ ලෙවල් සමත් පුහුණු නුපුහුණු හෙල්පර්ස්ලා අවශ්‍යයි කියලා තියෙනවා. කෝල් කරලා බලන්න 077 645 59 82. ඊළඟට කුණ්ඩසාල පිහිටි වැඩබිමක් සඳහා කොන්ත්‍රාත්කරුවන් අවශ්‍යයි කියලා තියෙනවා. ඇලුමිනියම්, සැටරින්, වයරින්, වෑල්ඩින්, ජල නළ එලීම්, කළුගල් බැමි, හාඩ්වෙයාර් ද්‍රව්‍ය සැපයුම්කරුවන්. උදෑසන 8ත් සවස 5ත් අතර කෝල් කරන්න 077 065 18 22. ඊළඟට විශ්‍රාමික රජයේ සේවකයින්, විශ්වවිද්‍යාල සිසුන් හා ප්‍රවර්ධන නිලධාරීන් සඳහා අනගි අවස්ථාවක් කියලා තියෙනවා. GSDC අධ්‍යාපන ආයතනය සඳහා පාඨමාලා ප්‍රවර්ධන නිලධාරීන් බඳව ගන්නවා කියලා තියෙනවා. වයස අවුරුදු 18 සහ ඊට වැඩි අයට අවස්ථාව තියෙනවා. ඒ වගේම උසස් පෙළ සමත්ව තිබීම හෝ ඊට වඩා සුදුසුකමක් තිබිය යුතුයි. සිංහල භාෂාව චතුර ලෙස කතා කිරීමේ හැකියාව තිබිය යුතුයි. ඔබ දැනට සිටින ස්ථානය දිස්ත්‍රික්කයේ සිට වැඩ කිරීමට හැකියි කියලත් තියෙනවා. වැඩි විස්තර සඳහා කෝල් කරන්න 011 77 77 333. අවසාන ඇබෑර්තුව ගල්කිස්ස අවට සමූහයකට සහායක ඇබෑර්තු තියෙනවා කියලා තියෙනවා. වයස අවුරුදු 18ත් 28ත් පිරිමි අයට තමයි අවස්ථාව. කෝල් කරන්න 077 357 22 88. ඔන්න ඉතින් මං අදට අරන් ආව රැකියා ඇබෑර්තු ඉවරයි. ඒ වගේම මගේ වීඩියෝ එකේ ගොඩක් අඩුපාඩු ඇති. ඒවත් කමෙන්ට් කරන් යන්න. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. බෙල් අයිකන් ඕල් දාලා තියාගන්න. ඉතින් වීඩියෝ එක බලපු හැමෝටම ස්තුතියි. ඔයාලා හැමෝටම සුබ දවසක්..